ආයුබෝවන් සුබ දවසක් යාළුවෝ හැමෝටම. බලනවා ඇති ආර්ථික මධ්‍යස්ථානයේ මිල ගණන් කියන එක මොකද මේ ෆ්‍රිජ් එක අරගෙන යෝගට් එකක් කන්න යන්නේ කියලා. ඔව් පොඩ්ඩක් වීඩියෝ එඩිට් එක කරලා එළියට ආවා. දැන් අනිත් මේ මිල ගණන් එක්ක ඔක්කොම ඔයගොල්ලන්ට ෂෙයා කරන එක මේකත් පොඩ්ඩක් ෂෙයා කරමු කියලා බැලුවා. යෝගට් එකක් කමු කියලා තමයි ආවේ, රිච් ලයිෆ් එකක් කමු කියලා. මේ කඩේ බොස් නම කිය මල්ලි අලුතෙන් ඇවිල්ලා තියෙනවා බොන් රිච් කියලා. මේක ගොඩක් කට්ටිය කාලා ඇති. මං නම් අද තමයි මේක try කරේ. බලමු කොහොමද. හොඳට තියෙනවා. ලස්සනයි. පෙනුම නම් අනිත් යෝගට් වගේම තමයි තියෙන්නේ, ලස්සනයි. ඉතින් කාලම තමයි බලන්න ඕනේ කොහොමද රහ කියලා. ගමු හැන්දක්. හරි තියෙනවා. රයිට්. ගත්තා. රයිට් ගත්තා. දැම්මා කටේ. වව්. ඇත්තටම හොඳයි. ඇත්තටම හොඳයි. අනිත් යෝගට් වගේම රහක් තියෙනවා. ඇත්තටම හොඳයි. try කරලා බලන්න මේකත්. කිතුල් පැණි ටිකක් තිබ්බනම් කියලා වැඩක් නෑ. හරි. තව ටිකකින් ගේන්නම් දඹුල ආර්ථික මධ්‍යස්ථානයේ මිල ගණනයි, කැප්පෙටිපොළ නුවරඑළිය ආර්ථික මධ්‍යස්ථාන මිල ගණනයි. තව චුට්ටකින් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. ඔබ සැමට සුබ දවසක්.